Mr. Alien YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි ගිය සතියේ වීඩියෝ එකෙන් කතා කරේ මොකද්ද HSK exam එක කියන්නේ කියලා. ඉතින් ඒ වීඩියෝ එකෙන් පොරොන්දු වෙච්ච විදිහටම මම මේ වීඩියෝ සීරීස් එක පටන් ගන්නෙ Chinese language එක මුලින්ම ඉගෙන ගන්න ඕගොල්ලෝ වෙනුවෙන්. ඒ වගේම මේ වීඩියෝ සීරීස් එක HSK level 1 exam එකට මුහුණ දෙන්න බලාපොරොත්තු වෙන ඕගොල්ලොන්ට ලොකු උදව්වක් වෙයි. ඒ වගේම මේ වීඩියෝ සීරීස් එකෙන් මම ඕගොල්ලොන්ට උගන්වන්න යන්නේ New Practical Chinese Reader 1 කියන ටෙක්ස්ට් බුක් එක. ඉතින් මේ ටෙක්ස්ට් බුක් එක තමයි ශ්‍රී ලංකාවේ A-level syllabus එකේ උගන්වන්නේ. මේ පටන් ගන්න වීඩියෝ සීරීස් එක A-level වල Chinese language ඉගෙන ගන්න අංගල මල්ල ඕගොල්ලොන්ටත් ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඉතින් තව දෙයක් කියන්න ඕනේ Mr. Alien YouTube channel එකට subscribers 300 සීමාව පහු කරන්න හම්බුණා. ඉතින් subscribe කරපු ඔයගොල්ලෝ හැමෝටම ගොඩක් ස්තුතියි. like කරපු, comment කරපු, ඒ වගේම මගේ video share කරපු ඔයගොල්ලෝ හැමෝටම ගොඩක් ස්තුතියි. ඒ හැම like එකක්ම comment එකක්ම subscribe එකක්ම මේ channel එක මේ දක්වා ඉස්සරහට එන්න ලොකු ධෛර්යයක් වුණා මට. ඉතින් දිගටම මාත් එක්ක ඉඳලා ඉන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු video එකට. හරි. ඉතින් අපි new practical chinese reader කියන text book එකේ පළවෙනි පාඩමට යන්න කලින් මේ text book එකේ තියෙන characters හඳුනාගෙන ඉමු. ඒ කියන්නේ මේ text book එකේ dialogues වල ඉන්න characters අපි මුලින්ම හඳුනාගෙන ඉමු. ඉතින් රන්වෝ ජේෂා ඒ කියන්නේ introduction to main characters in the text. ඩිං ලීපෝ, මාතා වේ, ලින්නා, යංග් ලාෂි ඒ කියන්නේ යංග් ටීචර්, ජංග් ජෝෂෝ, ජංග් ප්‍රොෆෙසර් මේ වගේ characters කීපයක්ම ඉන්නවා. හරි. අපි යමු පළවෙනි පාඩමට. ඔයගොල්ලෝ බලාගන්න පුළුවන් lesson 1. ටීක. නිහාව. නිහාව. නිහාව තමයි මේ පාඩමේ මාතෘකාව. ඉතින් අපි ඩයලොග් එකට යන්න කලින් මුලින්ම බලමු new words. ඉතින් අපිට පළවෙනි new word එක බලාගන්න පුළුවන්. නී. නී. නී කියන්නේ you. එහෙම නැත්නම් ඔයා, ඔබ කියන තේරුම. ඉතින් දෙවෙනි එක how. how. how කියන්නේ හොඳයි කියන තේරුම. එහෙම නැත්නම් well, fine. okay, good. මේ තේරුම් ඔක්කොම තියෙනවා how කියන වචනේ. ඉතින් තුන්වෙනි එක තමයි Lu Yuping. Lu Yuping කියන්නේ reporter කෙනෙක්ගේ නමක්. ඒක Chinese නමක්. අනිත් එක තමයි Li Bo. Li Bo කියන්නේ කැනේඩියානු ස්ටුඩන්ට් කෙනෙක්ගේ නමක්. කැනේඩියන් ස්ටුඩන්ට් කෙනෙක්ගේ නමක්. හරි. ඉතින් අපි දැන් ඩයලොග් එකට ගියොත් අපිට බලා ගන්න පුළුවන් මෙතන Lu Yuping අර reporter ඉන්නවා. ඒ වගේම කැනේඩියන් ස්ටුඩන්ට් ඉන්නවා Li Bo. ඉතින් Lu Yuping මොකද කියන්නේ? Li Bo, ni hao. Li Bo, ni hao. එතකොට Li Bo උත්තර දෙනවා. Ni hao, Lu Yuping. Ni hao, Lu Yuping. හරි. ඉතින් ni hao කියන්නේ චීන භාෂාවේ hello කියන තේරුම. ඉතින් අපි බැලුවොත් ni කියන්නේ ඔයා කියන එක. හා කියන්නේ හොඳයි කියන එක. ඉතින් මේ characters දෙක නී හා අපි මේ characters දෙක එකට ලිව්වහම ඒකේ තේරුම වෙන්නේ hello එහෙමත් නැත්නම් ආයුබෝවන් කියන තේරුම. ඉතින් අපි ඉස්සරහට යන්න කලින් චීන භාෂාවේ ඔයගොල්ලෝ තවත් ඉගෙන ගන්න ඕන ප්‍රධාන කාරණා තුනක් තියෙනවා. ඒක තමයි pinyin. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ Chinese characters වලට උඩින් English වලින් දාලා තියෙනවා ඒක pronounce කරන විදිහ. ඉතින් ඇත්තරම මේ ඉංග්‍රීෂ් නෙමෙයි. මේකට කියන්නේ pinyin කියලා. ඉතින් මේ pinyin ඉංග්‍රීසි අකුරු උනත් සමහර තැන්වලදී මේ pinyin වල pronunciation එක ඉංග්‍රීෂ් වලින් ගොඩක් වෙනස් වෙනවා. ඉතින් අපි ඉස්සරහට යන්න කලින් මුලින්ම pinyin හරියට ඉගෙන ගන්න ඕනේ. මොකද pinyin හරියට pronounce කරන්න අපි ඉගෙන ගත්තේ නැත්නම් අපිට නිවැරදිව චීන භාෂාව pronounce කරන්න බැරි වෙනවා. දෙවෙනි කාරණාව තමයි tones. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේ pinyin වලට ඉහළින් මෙන්න මේ වගේ තැන්වල තියෙනවා එක එක සලකුණු. මේවට කියන්නේ tones කියලා. ඉතින් චීන භාෂාවේ හැම character එකටම හැම Chinese character එකටම කියන්නේ හැම රූපාක්ෂරයකටම අදාළ වෙච්ච tones පහක් තියෙනවා. ඉතින් මේ tones පහට අනුව ඒ වචනේ තේරුම tones වලට අනුව තේරුම වෙනස් වෙනවා. ඉතින් අපි tones හරියටම ඉගෙන ගන්න ඕනේ. මොකද චීන භාෂාවේ අපි tones හරියට කතා කරේ නැත්නම් Chinese කෙනෙක්ට අපි කියන දේ තේරුම් ගන්න ගොඩක් අමාරුයි.
අනිත් දේ තමයි ස්ට්‍රෝක් ඕඩර්ස්. අපි චයිනීස් කැරක්ටර් එකක් ලියනකොට, ඒ කියන්නේ චීන රූපාක්ෂරයක් අපි ලියනකොට, රූපාක්ෂරයට අදාළ නිවැරදි ස්ට්‍රෝක් ඕඩර් එක හරියටම ඉගෙන ගන්න ඕනේ. එහෙම නැත්නම් අපිට කැරක්ටර්ස් කාලා යනකොට අමතක වෙනවා. නැත්නම් අපිට කැරක්ටර් එකේ හරියම විදිහට ලියා ගන්න බැරි වෙනවා. ඉතින් මේ කාරණා තුන, පිනින්, ටෝන්ස් සහ ස්ට්‍රෝක් ඕඩර්ස් කියන මේ කාරණා තුන ඔයගොල්ලෝ හරියටම චීන භාෂාව ඉගෙන ගන්න පටන් ගත්ත වෙලේ ඉඳන්ම ඉගෙන ගන්න ඕනේ. එහෙම කරොත් තමයි චයිනීස් ලැන්ග්වේජ් එක හරියටම ඔයගොල්ලෝ ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි පළවෙනි පාඩමෙන් අද ඉගෙන ගත්තේ නී හා හලෝ කියන එක. අපි කෙනෙක්ට ආචාර කරන විදිහ, ආයුබෝවන් කියන විදිහ. අපි දැන් මේ ඩයලොග්ස් කතා කරාට පින්යින් ගැනවත් ටෝන්ස් ගැනවත් තම කතා කරේ නැහැ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු මේ ටෝන්ස් කියන්නේ මොනවද, පින්යින් හරියට ප්‍රොනවුන්ස් කරන්නේ කොහොමද කියලා. ඉතින් මම තවත් මේ වීඩියෝ එක දික් කරන්නේ නැහැ. ඉතින් අපි අදට මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. අපි පළවෙනි ලෙසන් එකේ භාගයක් ඉගෙන ගත්තා. ඉතින් අපි ලබන සතියේ ඊළඟ බදාදා මම දෙවනි ලෙසන් එක අප්ලෝඩ් කරනවා. ඒ කියන්නේ දෙවනි ලෙසන් එක නෙමෙයි, ෆස්ට් ලෙසන් එකේ සෙකන්ඩ් පාර්ට් එකම අප්ලෝඩ් කරනවා. ඉතින් හැම එපිසෝඩ් එකක්ම මේ වීඩියෝ සීරස් එකේ මග හැරව ගන්නතු ඔයගොල්ලෝ බලන්න. ඉතින් ඔයගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පහල කමෙන්ට් සෙක්ෂන් එකෙන් අපිව කතා කරමු. Mr. Alien YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, ඒ වගේම bell icon එක click කරන්න, like කරන්න. ඉතින් මේ වීඩියෝ සීරීස් එක ඔයගොල්ලොන්ගේ යාළුවෙක්ටත් වටී කියලා හිතනවා නම් මතකැතුව ෂෙයා කරන්න. ඉතින් මේ වීඩියෝ එක නරඹුවට ගොඩක් ස්තුතියි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මං ගිහලා එන්නම්. 再见。